අපි හැම වෙලාවෙම ප්‍රාර්ථනා කරන්නේ ලස්සන ලෝකයක්, ප්‍රශ්න නැති ලෝකයක්, මේ වගේ ලෝකයක් නෑ. මීටත් වැඩිය අපිට කිසිම ප්‍රශ්නයක් නැති ලෝකයක්. ඒක අපි මේ ගෙන්දගම් පොළවේ ඉන්න මිනිස්සු ප්‍රාර්ථනා කරනවා වගේම අර හුන්නස්ගිරියේ ලස්සන කඳු පන්ති අතර දුමෙන් බර වුණු ගම්මානවල ඉන්න මිනිස්සු ප්‍රාර්ථනා කරනවා. හරි. එහෙනම් අපි මොහොතකට හිතමු මේ ලස්සන නගරය ගිහිල්ලා ඒ හුන්නස්ගිරියේ කඳු පාමුල තියෙන දුම්බර ගම්වල ගොඩ නැගුවොත් ඒක කොච්චර ලස්සන වෙයිද? ඒගොල්ලන්ගේ ප්‍රාර්ථනාව කොච්චර ඉෂ්ට වෙයිද? අපි මේක ගැන කතා කරමු. ඒ තමයි ඔක්තෝබර් පළවෙනිදා, ඒ කියන්නේ දරුවන්ගේ දවසේ අපි බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේ පැවැත්වෙන ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේදී ලිබ්‍රා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා මං මගේ අලුත්ම පොත ගැන. ඉතින් එන්න දරුවොත් එක්ක. මොකද මේක ලියවිලා තියෙන්නේ දරුවන්ට..